අයිබුවන් ආමේක තුලයි නේ සෙගික් ස්කූල් YouTube channel එකෙන් එන Swift programming lesson series එකේ 10 වෙනි වීඩියෝත් එක්ක. පැය 24ක වගේ කාලයක් ගත කරලා වීඩියෝස් 10ක් මේ වෙද්දි අරගෙන ආවා. ඉතින් 10 වෙනි පාඩම අපි කතා කරන්න යන්නේ මේ වෙද්දි මම Patreon එකේ දාලා තියෙන exercise එකක් ගැන. ඉතින් මම අර කලින් වීඩියෝස් වල කතා කරලා තියෙන විදිහට Patreon කියන්නේ මේ crowd funding platform එක. ඉතින් ඕන කෙනෙක්ට පුළුවන් මේක Facebook වගේ social media එක මේකට ගිහිලි වෙරලා පුළුවන් ඩොලර් 1ක් ඩොලර් 2ක් ඩොලර් 3ක් කැමති ගාණක්ින් Patreon කෙනෙක් වෙන්න. කියන්නේ මාසෙකට තියෙන subscription එක මාසෙකටම ඩොලර් 1ක මුදලක් විතරක් විතරයි වෙන්නේ. ඒකක් කැමති නම් මට පුළුවන් subscribe කරන්න. මේ විදිහට කරොත් මම Patreon එකේ දාන post හැම එකක්ම මට බලන්න හැකියාව තියෙනවා. ඒ නැතත් මේ lesson series එක continue කරන් යන්න පුළුවන්. නමුත් මම විශ්වාස කරන support එකක් විදිහට ගොඩ දෙනේ Patreon එක join baby කියලා. ඉතින් Patreon එකේ මම මේ විදිහට දාලා තියෙන්නේ exercise එකක් තියෙනවා. ඒ exercise එක තාම දැක්කේ නැත්තම් මේ video එක pause කරලා ඉවරවට බලන්න පුළුවන්. ඉතින් මේ exercise එක දැන් අපි කරන්න යන්නේ. ඉතින් මෙච්චර කාලයකට අපි ඉගෙනගත්ත lessons අන්තිම දෙක පාවිච්චි කරලා තමයි ගොඩක් මේක සකස් වෙන්නේ. ඒ තමයි variables එමු if statement එක. ඉතින් මේ if statement එකයි variable උයි අපි පාවිච්චි කරලා අපි හදන්න යන්නේ පුංචි calculator එකක්. ඉතින් මේ calculator එකක් කිව්වම මේක නිකන් ලොකුවට හිතන්න එන්න එපා. මේක ඉතින් සරල calculator එකක්. ඉතින් මේක අපි මෙතනද සකස් කරන්න යන්නේ. හරි. ඉතින් ඒ වගේම කියනවනේ සෙගික් ස්කූල් YouTube channel එකට අලුත් කෙනෙක් නම් මතකද පල්ලා තියරතු මට subscribe button press කරන්න. හරි. ඉතින් මෙතන මම පාවිච්චි කරන්නේ calculator එක හදද්දී මට ඕන වෙන ප්‍රධාන variables හතරක්. එකක් තමයි මම වා num 1 කියලා අරගන්න. මම මේක equals to මම මෙතනදී මට ප්‍රශ්නේ මම මේක 0 වලට දාන්න. ඊට පස්සේ මම වා num 2 කියලා දාන්න. equals to 0. ඊට පස්සේ මම දානවා වා ऑपरेटर मम्मी का वा ओपीटी के इक्वल्स टू जैसे वा रिजल्ट मैं वा रिजल्ट की अनिवार्य पास वेन मैं समय तीन दम करें मित्र अभी गण अभी बला मुखद अभी करें मे वगे अभी पुलवा එක්ක ලබා දෙන්න මොකද්ද මෙතන කරන්න කියලා. එකතු කිරීමක්ද ගුණ කිරීමක්ද ඒ වගේ. නම්බර්ස් දෙක. දැන් වට පේන මෙතන අපිට මුලින්ම නම්බර් එක ලබා දෙන්න පුළුවන්. මේක අපි ගන්නෙ අපි තාම ඉන්පුට් ගැන කතා කරේ නැහැ. මොකුත් මම ඒක නිසා සිස්ටම් එකේ බෙදන්නේ. මෙතනදී අපි ගලන්නේ ෆස්ට් නම්බර් එකක් මෙතන ඇතුල් කරනවා. මම මේ කමෙන්ට් එකක් දාන්නේ. මේක ප්‍රෝග්‍රෑම් එකකට පාවිච්චි වෙන්නේ නැහැ. ඔයගොල්ලන්ට තේරුම් ගන්න ලේසි වෙන්න තමයි මම මේක පාවිච්චි කරන්නේ. මෙතනදී අපි සෙකන්ඩ් නම්බර් එක පාවිච්චි කරනවා. තුන්වෙනි එකේදී අපි කරන්නේ ඔපරේටර් එක මොකක්ද කියන එක. ඒ කියන්නේ මේක වාඩ මොකක්ද කරන්න ඕනේ? එකතු කරන්න ඕනේ, ගුණ කරන්න ඕනේ, බෙදන්න ඕනේ, අඩු කරන්න ඕනේ කියලා අපි තීරණය කරන්නේ. දැන් මම කරන්න යන්නේ මම මෙතනදී පාවිච්චි කරනවා if statement එක. if statement එක පාවිච්චි කරද්දී මම මෙතන කරන්නේ if. if එකේ පස්සේ අපිට ගොඩම ලේසි මේ අපි මේක ලියාගෙන යද්දී enter කෙබුවොත් අපිට මේ විදිහට හැමදේම හැදෙනවා. ඒ වගේ මේ දෙක අතර switch කර අපිට tab එක පාවිච්චි කරන්න පුළුවන්. उदाहरण के लिए मुलिम कंडीशन की हाईलाइट करा थी इफ इफ ओपीटी इक्वल्स टू प्लस ओपीटी की प्लस समान नाइन ना ईलंगट अब मुकद कराने लेट रिजल्ट इक्वल्स टू नम वन प्लस नम टू मेतन दी प्रश्न इफ ओपीटी इक्वल्स टू प्लस मेतन एर कि दम अभी लेसन दिखा कल मतगति मम क्यू एक मेक हों मतगति इसरा लेसन ओने मैं क्यूवा අපි කලින් මේක සමාන ලකුණක් පාවිච්චි කරන්නේ මේක assignment operator එකකට කියලා. හැබැයි අපි මෙතනදි කරන්නේ comparison operator එකක් පාවිච්චි කරන්නේ. ඒ කියන්නේ මෙතන compare කරලා බලන්නේ මේක OPT වලට සමානද? සමාන නම් තමයි අපි මෙතනදී මේ statement එක true වෙන්නේ. ඒ කියන්නේ අපි මෙතනදී බලන්න සමානද කියලා check කරන්න අපි දෙකක් පාවිච්චි කරනවා. සමාන නැයි නම් අපි සමාන කරන්න අපි එක සමාන ලකුණක් පාවිච්චි කරනවා. ඒ කියන්නේ මට ඕන නම් OPT කියන එක සමාන කරන්න මොකක් හරි එකකට A කියන එකට මම කරන්නේ මේක සමානයි A කියලා දානවා. හැබැයි මෙතනදී අපි කරන්නේ මේක චෙක් කරනවා සමානද කියලා. එතකොට සමාන ලකුණු දෙකක් ඕනේ. අපි මේ විදිහටම චෙක් කරා බලවට මේක අසමානද කියලා.
එතකොට අපි කරන්නේ මෙන්න මේ විශ්මාදී ලකුණයි සමාන ලකුණයි පාවිච්චි කරන එක. එතකොට ඒ කියන්නේ මේක අසමාන වුණොත් තමයි මෙන්න මේක රන් වෙන්නේ මේ දැන් තියෙන විදිහ අනුව. අපිට නම් මේක සමානද කියන එක ඒක නිසා සමාන ලකුණයි දෙකක් මේ විදිහට පාවිච්චි කරනවා. එතකොට ඔපරේටර් එක සමාන නම් ප්ලස් වලට රිසල්ට් එක සමාන නම් මෙන්න මේ දෙකේ එකතුවට. මේ error එකේ end එක විතරම result කෙනෙක් ඔයා පාවිච්චි කරපොන ඒ නිසා print result කියලා දෙමු. හරි. ඊළඟ එක අපි else එකකට යමු. else if opt equals to subtraction මෙතනදී අඩු කිරීමක් එහෙනම් let result equals to number 1 plus number 2 then මෙතන plus වෙනකොට පාවිච්චි කරනවා minus let result equals number 1 minus number 2 මේ විදිහට මම මේක copy කරලා අරගෙන මම මේ තැන් වලින් paste කරන්න ඊළඟට කරන්න තියෙන්නේ මේක ගුණ කිරීමට සමාන වෙන මේ දෙක ගුණ කරනවා ඒ වගේම මේක බෙදීමට සමාන වෙන මේ දෙක බෙදනවා right දැන් හදිසි විතර වෙන මොකක් කර ඔපරේටර් එකකට දාලා තිනවා එහෙනම් අපිට අනිවාර්යම else එකක් ඕනේ එහෙනම් else print invalid එච්චරයි දැන් අපි මේක run කරමු invalid ඇයි මම මෙතන කිසිම මේ කිසිම එකක් දීලා නැහැ මම දාන රින මුකුත් නෙමෙයි දීලා තියෙන්නේ දැන් මම මෙතන කරන්නේ ප්ලස් එක දෙනවා මෙතන මම දානවා 5 දාමු අපි මෙතන 4 2 දාමු බෙද දාමු මම මේක run කරනවා 7යි perfect මම මේක අඩු කරනවා තරෙ 3යි 5න් 2ක් අඩු කරනවා 3යි ඒ විදිහටම මම මේක ගුණ කරනවා උත්තරේ 10යි පසර දෙක 10යි ඒ වගේම මම මේක බෙදනවා උත්තරේ invalid මේකට හේතුව තමයි මෙන්න මෙතන මම else එක මෙන්න මෙතන දාද්දී ඔකර පෙරති අඩු කිරීමයි තාම තියලා තින්නේ මම මේක රන් කරනවා හයිවතා ඔබ බලා ගන්න ඔලා දෙක ප්‍රශ්නයක් තියෙනවා ඇයි දෙක ආයේ පහ දෙකින් බෙදුවම දෙක නෙමෙයි 2.5 මේකට හේතුව තමයි float එක මේ තියෙන float එක මෙතන ඉන්නේ උත්තරේ හැබැයි අපි මේක ආදේශ කරලා තියෙන විදිහත් එක්ක මේක integer එකක් වෙලා තියෙන මේ variable එක. ඒක නිසා float එකදී මේක වැටීමක් එහෙම නැත්නම් round වීමක් සිද්ධ වෙලා තමයි මෙතන අපිට answer එක ලැබෙන්නේ. ඉතින් මේක ගැන ඉස්සරහ lessons වලදී කතා කරමු. දැනට ඒක ඉච්චර අත්‍යවශ්‍ය නැහැ. ඉතින් නමුත් මං හිතන විතර එහෙම උනේ අය කියලා ඔයාලට තේරෙන්නේ නැති කියලා. මොකද ඒක දශම සංඛ්‍යාවක්. දශම සංඛ්‍යාවක් කියන්නේ float එකක් කර double එකක් කර. හැබැයි මෙතන අපි මේක මේ විදිහට design කරලා තින්නේ integer එකකට පාවිච්චි කරන්න. හරි. දැන් ඒතර අපේ calculator එක වැඩ කරනවා. ඔයාලට පේනවාද? අපිට අවශ්‍ය කරන විදිහට ඕනනම් උදාහරණයක් විදිහට අපි මේ ගුණ කිරීමයි දාලා මම මේකේ දෙක වෙනකොට මම මෙතන දාන 7 මෙතන 5 වෙනකොට අපි දාමු ටිකක් ලොකු ගන්න මම මේක මෙහෙම කරලා මේක රන් කරත් ඔයාලට පේනදී අපිට පහසුවෙන් ගුණ කරලා උත්තරේ මෙතන පෙන්නනවා ඉතින් මේ වගේ සරල ප්‍රෝග්‍රෑම් එකක් තමයි අපි දැන් ලිව්වේ මේක අපිට තවත් ලස්සන වෙනස් කරගන්න පුළුවන් කේස් එක පාවිච්චි කරලා ඉගෙන ඉස්සරහ වීඩියෝස් වලත් කතා කරමු ඉතින් ගොඩක් ඉසුදී මේ ලෙසන් එක ඉවරනවා හිටියට වීඩියෝ ෂෙයා කරන්න හොඳ නේද දැනගන්න දිගටම ඉන්න සෙගික් ස්කූල් එකත් එක්ක අපි ආයතන දෙකේ හැම එකක් ඔයාලා හැමෝටම සුබ දවසක්